ගිනිමල්පොකුරු තම පෙම්වතාගෙන් සිදු වූ වැරැද්දක් නිවැරදි කිරීමට සිය ජීවිතයෙන් වන්දි ගෙවන්නට සිදු වූ යුවතියකගේ අනුවේදනීය සහ ත්‍රාසජනක කතාවක් ගිනිමල්පොකුරු චිත්‍රපටයේ සත්‍ය සිදුවීමක් ඇසුරෙන් පිරපිටපත ලියා අධ්‍යක්ෂණය කරලා තියෙන උදේකාන්ත වර්ණසූරිය රටේ පවතින අයහපත් වාතාවරණය මැද උදේකාන්ත වර්ණසූරිය සියලු රූපගත කිරීම් කරදරයකින් තොරව අවසන් කරලා තියෙනවා මෙම චිත්‍රපටයේ ඉසුරු ලොකු හෙට්ටිආරච්චි චුලක්ෂී රණතුංග චරිත් අබේසිංහ ඇතුළු නළුලිය රසක් රංගණයෙන් දායක වෙනවා මෙම චිත්‍රපටයේ කැමරාකරණයේ ආයුෂ්මන්ත හෙට්ටිආරච්චි සහාය අධ්‍යක්ෂණයේ ඩොනල්ඩ් ජයන්ත වේශ නිරූපණයේ ඉන්දික උදාර නිෂ්පාදන කල්පනාකරණයේ අශෝක ආර්යරත්න සංගීතය මෙහෙවලා තියෙන්නේ සරද්ද අල්විස් තාක්ෂණික උපකරණ ඩිල් ෆිල්ම්ස් ආයතනයේ මේ පසු නිෂ්පාදන කටයුතු සිදු කරන්නේ ප්‍රවීන් ජයරත්න යටතේයි මෙම චිත්‍රපටයේ නිෂ්පාදන පිරිවැය ලක්ෂ 110ක් උදේකාන්ත ඇතුළු 8 දෙනෙක් මෙහි නිෂ්පාදන පිරිවැයට දායකත්වය ලබා දීලා තියෙනවා උදේකාන්ත මිරාට් සිත පැවසුවේ එක් නිෂ්පාදකවරයෙක් පමණක් මේ විදිහට මුදල් යොමු කිරීම මුදල් ආයෝජනය කිරීමේ යම්කිසි අවධානමක් ගන්න සිදු වෙන කාරණයක් කියලා. ඒකට හේතුව තමයි ලංකාවේ මේ වෙනකොට සිනමා කර්මාන්තය විවිධ හේතු මත පාස්කු ප්‍රහාරයත් එක්ක සිනමා ශාලා වැහිලා ගියා. ඊට පස්සේ කොරෝනාව කොරෝනා වලට සිනමා ශාලා වැහිලා ගිහින් තියෙනවා. ඉතින් මේ හේතුව හින්දා නිෂ්පාදකයෙකු මුදල් ආයෝජනය කරනකොට ඒක ඉතා කල්පනාවෙන් ආයෝජනය කරන්න ඕනේ කියලා කියන කාරණේ උදේකාන්ත මතක් කරා. ඒ වගේම මෙම චිත්‍රපටය සඳහා මේ දරණ ලද පිරිවැය ලක්ෂ 110ය උදේකාන්ත විසින් කරන ලද අනෙකුත් චිත්‍රපටවලට සාපේක්ෂව උදේකාන්ත අඩුම මුදලකින් නිර්මාණය කරන ලද චිත්‍රපටය තමයි ගිනිමල්පොකුරු. උදේකාන්ත මෙවර නිර්මාණය කරලා තියෙන්නේ ඔහුගේ 25 වෙනි චිත්‍රපටය. ඔහු බොහෝ වෙලාවට පවුලේ අයට එකට නරඹන්න පුළුවන් චිත්‍රපට තමයි මෑත කාලයේදී කරේ. නමුත් මෙම චිත්‍රපටය ඔහු හිතාමතාම වැඩිහිටි ප්‍රේක්ෂකයන් සඳහා නිර්මාණය කරලා තිනු. ඒකට හේතුව තමයි ලංකාවේ මේ වෙනකොට පවතින ආර්ථික හා සමාජ අර්බුද හැම්වේ පවුලක් පිටින් ඇවිල්ලා චිත්‍රපටයක් බලන්න පුළුවන්ද කියලා කියන කාරණය පිළිබඳ යම් අදහසක් ඔහු තුල ඇති වෙලා තියෙනවා යම් සැකයක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඒ අනුව ඔහු මෙවර නිෂ්පාදනය කරලා තින්නේ ඔහු මෙවර නිර්මාණය කරලා තින්නේ වැඩිහිටි ප්‍රේක්ෂකයන්ට තමයි මෙම ගිනිමල්පොකුරු කියන චිත්‍රපටය. ඒ වගේම ඔහු මතක් කරා මෙහි චුලක්ෂි රණතුංග අභියෝගාත්මක චරිතයක් නිරූපණය කරපු බව. උදේකාන්ත වර්ණසූරියගේ ගින්දරි තුන ඉදිරියේදී තිරගත වීමට නියමිතයි. එහි සියලු කටයුතු නිමා කරලා ප්‍රදර්ශන පෝලිමට එකතු කරලා තියෙනවා. ඒ වගේම උදේකාන්ත මෙන්න මේ විදිහට ඔහුගේ Facebook ගිණුමේ සටහනක් තියලා තිබුණා. මම හිතනවා මේ වෙලාවේ ලංකාවේ බොහෝ සිනමාකරුවන්ගේ සුබවාදී බලාපොරොත්තුවත් මේක තමයි කියලා. මෙරට සිනමාව ගැන තවමත් මාතුල ඇත්තේ සුන්දර සුබවාදී බලාපොරොත්තුවක්. රටේ තත්ත්වය කිසියම් දුරකට හෝ යහපත්ව අවස්ථාවක් ලද සැනෙන් චිත්‍රපටයේ ප්‍රදර්ශනය කිරීමටත් මා බලාපොරොත්තු වෙනවා. ඒක බොහෝ නිර්මාණකරුවන්ගේ සුභවාදී බලාපොරොත්තුවක්. අපි ඒ බලාපොරොත්තු ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරමු. බර්ටෝල් බ්‍රෙෂ්ට් වේදිකාව පිළිබඳව මෙහෙම කියලා තියෙනවා. රඟහල යනු ආපසු හැරවිය නොහැකි සංසිද්ධියක් කියලා. ලෝක ඉතිහාසයේ රඟහල යනු ආපසු නොහැරි ඉදිරියට ප්‍රවර්ධනය වූවා. ගෝත්‍රික යුගයේ හිස් අවකාශය තුල ගිනිමෙල වටා ඉදිරිපත් කරන ලද ඔවුන්ගේ චාරිත්‍ර චලනයන් නර්තනයන් නර්මන පිරිස් තුළින් ආරම්භ වන ගෝත්‍රික යුගයේ රඟහලින් පසු ඊජිප්තුව හරහා පර්මනන්ට් වේදිකාව ග්‍රීසිය ආරම්භ වෙනවා. රෝමය විසින් ග්‍රීසිය ආක්‍රමණය කරාට පසු ගෘහ නිර්මාණ ශිල්පය ඇතුළු බොහෝ කලාවන් රෝමය තුළ ස්ථාපිත වෙනවා. ප්ලැට්ෆෝම් තියටර්, ප්‍රොසීනියම්, නිව් අරීනා, බ්ලැක් බොක්ස් තියටර් ආදී වශයෙන් රඟහල වර්තමානයේ තෙක් විකාශනය වෙනවා. වර්තමානයේ වෙන විට අප භාවිතා කරන ජංගම දුරකථනය ටැබ්, ලැප්ටොප්, ඩෙස්ක්ටොප් දක්වා මහපොළවේ අවකාශයෙන් අහස් අවකාශය වෙතට එහෙමත් නැත්නම් සයිබර් අවකාශයට මේ වේදිකා නාට්‍ය කලාව පැමිණලා තියෙනවා. සයිබර් ප්ලේ. ඒ තමයි නවතම වේදිකා නාට්‍ය රඟ දක්වන වේදිකාව. එහෙම නැත්නම් ප්ලැට්ෆෝම් එක. වේදිකා නාට්‍යයක් නරඹන්න මේ මොහොතේ ඔබට පුළුවන් වෙන්නේ මේ ඔබ අතේ තියෙන ජංගම උපකරණ වලින් පමණයි. සයිබර් ප්ලේ ඇප් එක පසුගිය අගෝස්තු 23 වෙනිදා ජනගත කරා. මේක ජනගත කරන්න මූලිකත්වයේ ගත්තේ වේදිකා නාට්‍ය අධ්‍යක්ෂකවරයෙක් වන තිරපිටපත් රචකයෙක් වන අසංක සායක්කාර. අපි මිර ආර්ට්ස් ඔහුගෙන් මේ පිළිබඳව විමසුවා. ඔහු ඒ පිළිබඳව අපිට කිව්වේ ඔහු පසුගිය කාලයේ ඌරෝ අතර පෝක් නමින් වේදිකා නාට්‍යයක් රිහර්සල් කරමින් ඉඳලා තියෙනවා. හැබැයි ඒ වේදිකා නාට්‍ය ඔහුට වේදිකාගත කරගැනීමට අවකාශයක් ලැබුණේ නැහැ. ඒකට හේතුව වුණේ කොරෝනා වසංගතය මේ රට ආක්‍රමණය කිරීම නිසා. ඒ වගේම පාස්කු ප්‍රහාරයත් එක්ක ලංකාවේ වේදිකාවට, සිනමාවට, ඇතුළු සියලුම කලා නිර්මාණවලට යම්කිසි අගතියක් සිද්ධ වුණා.
ඒක තමයි ප්‍රේක්ෂක දායකත්වය සියලු කලාවන්ට අඩුවෙලා ගිය එක. මේ වගේ වාතාවරණයක් තුල අසංක සායක්කාර ඇතුළු ඔහුගේ කණ්ඩායම තීරණය කරලා තියෙනවා වේදිකාවත් අන්තර්ජාලය ඔස්සේ ප්‍රේක්ෂකයාට නරඹන්නට දෙන්නට. ඒ අනුව තමයි සයිබර් ඇප් එක ජනගත වෙලා තියෙන්නේ. ඔහු කියන්නේ සයිබර් ඇප් එක තුලින් මේ වෙනකොට ඔවුන් බලාපොරොත්තු වෙන මට්ටමටම ප්‍රේක්ෂක ග්‍රාහකත්වයක් ඔවුන්ට ලැබිලා තියෙනවා. ප්‍රේක්ෂකව වේදිකා නාට්‍ය නැරඹීමට ඉතාම ආසාවෙන් උමනාවෙන් ඉන්නවා. ඒක ලංකාවේ ඇතුළේ විතරක් නෙමෙයි. ලංකාවේ එළියේ බොහෝ පිරිසක් සයිබර් ඇප් එක හරහා සංගදාසගේ චූටි කලිසම සහ ශ්‍රීමත් සුමන කියන වේදිකා නාට්‍ය දෙක මේ අවස්ථාවේදී උඩට නරඹන්න පුළුවන්. අසංක සායකර මෙහෙමත් කිව්වා. අපේ ඇප් එක බොහොම සාර්ථකව ක්‍රියාත්මක වෙමින් යනවා. මේ වෙනකොට විවිධ මට්ටමේ ප්‍රතිචාර ලැබෙමින් පවතිනවා. ඒ අතර ප්‍රායෝගික ගැටලු කිහිපයක් අපි අඳුරගෙන තියෙනවා. මේ වෙලාවේ සයිබර් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Android උපාංග හරහා පමණයි. Apple දුරකථන වලින් සහ desktop laptop වලට මේ වෙනකොට මෙම සයිබර් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න බැරි වෙලා තියෙනවා. හැබැයි අසංක කිව්වේ තව දවස් 3-4කින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න Apple දුරකථන භාවිත කරන අයටත් laptop desktop පාවිච්චි කරන අයටත් පුළුවන් කියලා. අපි හෙව්වා අසංකගේ මේ සයිබර් ඇප් එක හරහා මොන වගේ වේදිකා නාට්‍යද ඉදිරියේදී අපිට දැක ගන්නට හම්බ වෙන්නේ කියලා. අසංක කිව්වේ ප්‍රමිතියකින් යුතු ප්‍රේක්ෂකයන්ගේ රසස්වාදයේ උදෙසා හොඳ නිර්මාණ මෙම සයිබර් ඇප් එක හරහා ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා කියලා. අනිත් එක තමයි වේදිකාවේදී ඔබ නාට්‍යයක් නරඹනකොට ඔබට එහි ගුණාංග මනවින් මතු කරගෙන නරඹන්න පුළුවන්. ඒ සජීවී රඟපෑමක්, ඒ සජීවී ඉදිරිපත් කිරීමක්. ඔබට එය ඒ මොහොතේ රස විඳින්න පුළුවන් ප්‍රතිචාර දක්වන්න පුළුවන් වේදිකාව කියන්නේ එවන් ආශ්චර්යයක් තියෙන තැනක්. හැබැයි අසංක සායක්කාර කියන විදිහට ඔවුන් මෙම වේදිකා නාට්‍ය යලිත් ස්ටුඩියෝ එකක කැමරා තුනක් යොදවා නියමාකාරයෙන් ආලෝක කරන ඒ සියලුම ශිල්ප නිසියාකාරව පවත්වාගෙන තමයි මේ රුගත කිරීම කරලා තියෙන්නේ. ඒ නිසා කෙනෙකුට සයිබර් ඇප් එක හරහා වේදිකා නාට්‍යයක් ප්‍රේක්ෂකයන්ට දෙන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම උසස් ප්‍රමිතියෙන් යුතුව ඒ රුගත කිරීමක් කළ යුතුයි. අසංක සායක්කාර කිව්වේ අන්න එවන් ප්‍රමිතියක් සහිත රුගත කිරීමක් ඇති ප්‍රේක්ෂකයන්ට රස විඳින්න පුළුවන් හොඳ වේදිකා නාට්‍ය ලැබෙනවා නම් ඒ අය ඒවා සුදුසු පරිදි සයිබර් ඇප් එක හරහා වේදිකා ගත කිරීමට සූදානම් කියලා. දැන් වේදිකාව ඔබේ අතේ. දේශපාලඥයන්ට සමාජ සංස්කෘතිය සහ තරුණ පරපුරේ නිර්මාණ පිළිබඳව අවධානයක් අවබෝධයක් තියෙන්නේ කීයෙන් කී දෙනාටද? යොහාන ඉන්දියාවේ ජනප්‍රිය වීමත් සමග ඇය පිළිබඳව ලංකාවේ බොහෝ දෙනාගේ අවධානය දිනා ගන්නට සමත් වුණා. හැබැයි යොහානිගේ මැණිකේ මගේ හිතේ ගීතය සහ යොහානි ගැන කෙනෙක් මේ සියල්ලටම කලින් ප්‍රකාශ කරා. ඔහු ගැමුණු ජයන්ත වන්නිනායකගේ මතක පද වැඩසටහනට ඇවිත් යොහානි ගැන ඉත ආඩම්බරයෙන් කතා කරා. ඔහු කිව්වේ මේ විදිහට. අත්වාසෙම මෙතෙක් අපි කතා කරේ අතීතය ගැන. නමුත් මේ අවසාන සින්දුවෙන් අත්වාසෙම මේ රටේ අනාගතය ගැන විශාල බලාපොරොත්තුවක් මාතුල ඇති වෙන්නේ මේකේ දේශපාලනයක් ගැන නෙමෙයි කතා කරන්නේ. නමුත් මේකෙන් අත්වාසෙම සම්ප්‍රදාය සහ නූතනත්වය කියන දේ ඉතා ලස්සන්ට එකතු කරලා ඇත්ත වශයෙන්ම මේ රට ගැන මේ වගේ ගායිකාවන් දැක්කම මම ඇත්ත වශයෙන්ම විශාල සතුටක් ඇති වුණේ. මේ මේ මෙන්න මේක තමයි ලංකාවේ අනාගතය විය යුතු මේ ගෑනු ළමයා රුහානි කියන ගෑනු ළමයා මින් එක පැත්තකින් බොහොම පැරණි සිංහල සින්දුවක් නවීකරණය කළ බටහිර ඔය රැප් හිප් හොප් සංකල්ප වලට යම් කිසි විදියකට එකතු කරගෙන අනිත් පැත්තෙන් එක වෙලාවකට සාර්ගයක් අඳිනවා, එක වෙලාවකට ඉරිච්ච දෙනිමක් අඳිනවා. නමුත් ඒ සියල්ල ඉදිරියේ මේ ගෑනු ළමයා නූතන ශ්‍රී ලාංකිකයෙක්. අන්න ඒකයි මම හිතන්නේ අපිට අද අවශ්‍ය ශ්‍රී ලාංකිකත්වය නූතනවාදී බවට පත් කරන්න. මුලින්දී අමිතාබ්ට කලින් යොහානි ගැන එහෙම කිව්වේ මංගල මංගල සමරවීර. ඔහු ඉතා විශිෂ්ට කලා රසිකයෙක්. අපි මංගලව මේ මොහොතේ ඉතාම සංවේගයෙන් සිහිපත් කරනවා. ආචාර්ය සුනිල් විජේසිරිවර්ධන කියලා කියන්නේ 1990 දශකයේ විභව සංස්කෘතික මධ්‍යස්ථානය ආරම්භ කරපු පුද්ගලයා. විභව සංස්කෘතික කේන්ද්‍රය ආරම්භ වීම තුළ මෙරට බොහොමයක් තරුණයන්ට වෙනස්ම සංස්කෘතියක කලා රස විඳීමකට හැදෑරීමකට අවස්ථාව ලැබුණා.
අසුවට අසුනමේ කාලයෙන් පසු විභවි වැනි සංස්කෘතික ආයතනයකින් තරුණ පරම්පරාවට ලැබුණේ ආදරය මානසවිල ඔපෙරාව ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ. ඒ රචනා කෙරුවේ ආචාර්ය සුනිල් විජේසිරිවර්ධන. ලේඛකයෙක්, සමාජ ක්‍රියාකාරකයෙක් සහ විශ්වවිද්‍යාල කිහිපයකම බාහිර කතික ආචාර්යවරයෙක්. ඔහු විසින් රචනා කරන ලද රජතම යුගයේ රුසියන් කාව්‍ය ගිම්හානේ යන්න ගිහින් යූ සර්කල් පර්යාලෝක මාසික සාහිත්‍ය සහ කලා සංවාදයේ සැප්තැම්බර් වැඩසටහනට තෝරගෙන තියෙනවා. මේ මාසේ 30 වෙනිදා, ඒ කියන්නේ සැප්තැම්බර් මාසේ 30 වෙනිදා රාත්‍රී 8ට පැවැත්වීමටයි සංවිධානය කරලා තියෙන්නේ. එදින විශේෂ අදහස් දක්වීමට හිනිදුම සුනිල් සෙනවි, සාහිත්‍යවේදී චූලනන්ද සමරනායක, සාහිත්‍යවේදී වසන්ත ප්‍රියංකර නියුන්හැල්ල විසින් සිදු කිරීමට නියමිතයි. සංවාදයේ මෙහෙවන්නේ සාහිත්‍යවේදී නිශ්ශංක විජේවර්ධන. අමතක නොකර සැප්තැම්බර් 30 වෙනිදා රාත්‍රී 8ට මෙම සංවාදය Zoom තාක්ෂණයේ ඔස්සේ නරඹන්න. ලංකාවේ සමාජ දේශපාලන ආර්ථික කලා හා සංස්කෘතික ක්‍රියාවලියේ වෙනසක් ආරම්භ වූ වර්ෂයක්. ඒ වෙනස යහපත් වෙනසක්ද නැද්ද කියන එක ඔබ ඔබේ පාට කණ්ණාඩි ගලවලා අවංකවම විවෘත මනසින් දකින්න කියලා මම ඔබට ආරාධනා කරනවා. එතෙන් පටන් අපි වර්තමානයේත් වසර 17ක කාලයක් ගෙවා අවසන් වෙමින් පවතින්නේ. මේ වසර 17 තුළ මිනිස් ජීවිතවලට බද්ධ වූ කලාව සහ සංස්කෘතිය පවතින්නේ කුමන ආස්ථානයකද? අපිට සතුටු විය හැකිද? මම මේ ප්‍රවේශයේ ගත්තේ ටෙලිවිෂන් තුලින් නිර්මාණය කරන ටෙලිනාට්‍ය අධ්‍යක්ෂකවරු නිෂ්පාදකවරුන් මුහුණදී ඇති ගැටලුකාරී තත්ත්වයක් පිළිබඳව කියන්න. ඔබ රසවිඳින ටෙලිනාට්‍ය නිෂ්පාදනය කරන්න ආයෝජකයන් මුදල් යොදවන්නේ යම් ලාභයක්ද අපේක්ෂාවෙන්. රූපවාහිනිය මෙරිටරට පැමිණීමෙන් පසු ඉතා ඉහළ ගුණාත්මක ටෙලිනාට්‍ය කලාවක් මේ රටේ ස්ථාපිත වුණා. ඒ සඳහා ලංකාවේ හිටපු ප්‍රවීණ වේදිකා නාට්‍ය අධ්‍යක්ෂකවරු, සිනමා අධ්‍යක්ෂවරු මැදිහත් වුණා. ඒ නිසා අපිට ඉතා ඉහළ මට්ටමේ උසස් රසවින්දනයකින් යුතු ටෙලිනාට්‍ය කලාවක් රසවින්දින්න ලැබුණා. ඒ වගේම අපේ ප්‍රේක්ෂකයනොත් ඉතා උසස් රසවින්දනයකින් යුත් රසවින්දනාත්මක ශක්තියක් ඇති පිරිසක් බවට පත් වුණා. අද වෙනකොට එම ටෙලිනාට්‍ය කලාව අවරගණයේ ටෙලිනාට්‍ය කලාවක් බවට පත් වෙලා තියෙනවා. ඒකට හේතුව වෙලා තියෙන්නේ 2005 වර්ෂයේ සිට අර මම කලින් කතා කර ආකාරයට ඒ සිදු වූ සමාජ ආර්ථික දේශපාලන වෙනස්කම් එක්ක මෙගා නමින් අද හඳුන්වන වැඩි පිරිසක් නරඹන ටෙලිනාට්‍ය රැල්ල ආරම්භ වූ වර්ෂය නිසා. මෙම රැල්ලේ ආරම්භයත් එක්ක ලංකාවේ ටෙලිනාට්‍ය ක්වලිටි එක, එහෙමත් නැතිනම් ගුණාත්මකභාවය ක්‍රමක්‍රමයෙන් වලපල්ලට ගියා. ලංකාවේ රාජ්‍ය මාධ්‍ය පවා මේ රැල්ලට අහු වුණා. මේ නිසා ටෙලිනාට්‍ය කලාවට සිදු වූ හානියක්, ඒ නිසාම ප්‍රේක්ෂකයන්ගේ ටෙලිවිෂන් රසවින්දනයට සිදු වූ හානියක් සුළුපටු නැහැ. මේ නිසා ටෙලිනාට්‍ය කලාවට සිදු වූ හානිය, ප්‍රේක්ෂක රසවින්දනයට සිදු වූ හානිය පිළිබඳව වරින් වර විවිධ මාධ්‍ය තුලින් සංවාද ගොඩනැගුණත් ඉන්දියානු මෙගා, කොරියන් මෙගා, ජපාන් මෙගා, ටර්කි ආදී විවිධ රටවල ටෙලිනාට්‍ය ලංකාවේ ප්‍රේක්ෂකයන්ගේ සංඛ්‍යාත අයිතිය අවභාවිතා කරමින් ප්‍රදර්ශනය වෙන්න පටන් ගත්තා රාජ්‍ය මාධ්‍යද ඇතුළු විවිධ නාලිකාවල. උසස් රසවින්දනයක් උදෙසා ටෙලිනාට්‍ය නිර්මාණය කරපු නිර්මාණකරුවන් බොහෝ දෙනෙක් නාට්‍ය නිර්මාණය කිරීමෙන් වැළකී සිටියා. අවරගණයේ මෙගා ටෙලිනාට්‍ය අතරට කොටස් 100ක් පමණ වූ කතාංග උසස් ප්‍රමිතියකින් නිර්මාණය කරන්නට නිර්මාණකරුවන් ඒ අතරතුර දායකත්වය දුන්නා. මෙම නිර්මාණකරුවන් විසින් කරනු ලබන ප්‍රේක්ෂක ආකර්ෂණයට ලක් වූ ටෙලිනාට්‍ය විකාශය සඳහා ඔවුන් සැබවිටම උත්සාහ කළේ රජයේ වගකීම යටතේ ඇති රාජ්‍ය මාධ්‍ය තුලින් තම නිර්මාණ ප්‍රේක්ෂකයන් වෙත ලබා දීමටයි. එය එසේ වුවත් රජයේ මාධ්‍ය එවන් ටෙලිනාට්‍ය විකාශනය බාරගනු ලැබුවත් නිෂ්පාදකයන් වෙත විකාශනයෙන් පසු මුදල් ගෙවීම, අතපසු කිරීම දිගින් දිගටම සිද්ධ වුණා. මේ වන විට රාජ්‍ය වගකීම් දරන රාජ්‍ය රූපවාහිනී ආයතන දෙක මගින්ද විශාල මුදලක් නිෂ්පාදකයන්ට ගෙවීමට තිබෙනවා. එක් රාජ්‍ය ආයතනයකින් රුපියල් 1,550,000 වැඩි මුදලක් මේ නිෂ්පාදකවරුන්ට ගෙවීමට නියමිතයි. නමුත් මේ වෙනතුරු වසර ගණනාවක් ගිහිල්ලවත් තවමත් මේ නිෂ්පාදකවරුන්ට මේ මුදල් ලැබී නැහැ. මෙම මුදල් නොගෙවීම තුලින් නිෂ්පාදකවරුන් ඉතාමත් අසීරුතාවයකට පත් වෙලා සිටිනවා. ඔවුන්ගේ නිර්මාණවලට දායක වූ නිර්මාණ ශිල්පීන්ට මුදල් ගෙවා ගැනීමට නොහැකිව මේ වෙන විට නිෂ්පාදකයන් අසීරුතාවයට පත් වෙලා සිටිනවා. ඒ වගේම ඔවුන්ට වෙනත් නිර්මාණයකට හෝ වෙනත් ව්‍යාපාරයකට මුදල් ආයෝජනය කිරීමට නොහැකිව ඔවුන් මේ මොහොත වෙන විට සිටින්නේ ඉතා අසීරුවට පත් වෙලා. වර්තමානයේ රාජ්‍ය ටෙලිවිෂන් ආයතන ඇතුළු ජනමාධ්‍ය හැසිරවීම සඳහා පත්ව සිටින්නේ හිටපු ජනමාධ්‍යවේදී කලාකරුවෙක් සහ
විෂය දැනුම ඇත්තෙක් ඒ ඩලස් අරහත් පෙරම මේ ඔහුගේ අවධානය පිණිසයි ආයෝජකේ රසවින්දන කර්මාන්තයක් වෙත මුදල් ආයෝජනය කරනු ලබන්නේ රසාස්වාදනයේ වෙනුවෙන් සහ ලාභයක් අපේක්ෂාවෙන් ටෙලිනාට්‍ය විකාශය වීමෙන් පසු රාජ්‍ය ආයතන නඩත්තුව හෝ දේශපාලන අවශ්‍යතාවයන් වෙනුවෙන් නිෂ්පාදකවරුන්ගේ මුදල් හයිජැක් කිරීම කොතරම් සුදුසුදයි සිතා බැලිය යුතුයි ඒ වගේම ඉතාම ඉක්මනින් මුදල් ආපසු ගෙවීමේ ක්‍රමවේදය කඩිනම් කොට නිසි ක්‍රමවේදයට යලිත් ගෙන ආ යුතුයි දලස් අල්හපෙරුම අමාත්‍යතුමනි රාජ්‍ය ආයතනවලින් නිෂ්පාදකවරුන්ට වසර ගණනක් තිස්සේ ගෙවන්නට තියෙන එම මුදල් ගෙවීමට අවශ්‍ය කරන කටයුතු සූදානම් කරලා දෙන්න දිනක්ෂි ප්‍රියසාද් සහ සාරංග දිසාසේකර සිය පළවෙනි විවාහ සංවත්සරයේ සමරුවා දිනක්ෂි සහ සාරංගට බොහෝ අය මුහුණුපතට සුභපැතුම් එකතු කරලා තිබුණා දිනක්ෂි මේ වෙනකොට ගැබිනියක් බොහෝ දිනාගේ කුතුහලයේ තියෙන්නේ දිනක්ෂිට ලැබෙන්නේ යන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා මොකද නව තාක්ෂණයේ ඔස්සේ මේ වෙනකොට පුළුවන් කමක් ලැබිලා තියෙනවා තමන්ගේ කුසේ ඉන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා දැනගන්න ඒ අනුව බොහෝ දෙමව්පියෝ තමන්ගේ කුසේ ඉන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා ලිංගිකත්වයේ අඳුරගත්තට පස්සේ සූදානම් වෙනවා නිල් පාටින් සහ රෝස පාටින් ඒ දුවෙක් නම් රෝස පාටත් පුතෙක් නම් නිල් පාටත් ලෙසින් පවුලකට මුලින්ම ගැහැණු දරුවෙක් ලැබීම වාසනාවක් කියලා සමහර වැඩිහිටියෝ කියනවා සමහරු කියනවා පිරිමි ළමෙක් ලැබුණාම රටක් රාජ්‍යයක් ලැබුණා වගේ කියලා කොහොම වුණත් වර්තමානයේ වන විට බොහෝ තරුණ විවාහකයෝ තමන්ගේ කැදැල්ලට එකතු වෙන්නේ ගැහැණු දරුවෙක්ද පිරිමි දරුවෙක්ද කියන එක ගැන එතරම් තකන්නේ නැහැ දිනක්ෂි සහ සාරංගත් උපදින්නට සිටින දරුවා වෙනුවෙන් ලකලැහැස්ති වෙන ආකාරය පිළිබඳව වීඩියෝ කීපයක් නිකුත් කරලා තියෙනවා ඒ තුලිනුත් ප්‍රේක්ෂකයෝ එහෙව්වේ දිනක්ෂිට ලැබෙන්නේ ඉන්නේ දුවෙක්ද පුතෙක්ද කියලා නිරෝෂා විරාජිනී ගායන මාතෘත්වයේ ගීතය අහන්න නුඹ දුවක වුණත් මට පුතෙක් වුණත් නුඹ හිස පළඳන්නේ වෙනසක් නැති ආදරයයි කවුරු වුණත් දෙමව්පියන්ට තමන්ගේ දරුවා රජපැටියෙක්